ඔබට සිංහල හා ඉංග්‍රීසි භාෂාවෙන් කර්ටන් ඇනවුම් කිරීම සිදු කළ හැකි. ඔබට අවශ්‍ය කර්ටන් එක තෝරාගෙන කර්ටන් ෆොටෝ එක මත ක්ලික් කරන්න. දැන් ටයිප් යටතේ ඇති කොටු අතරින් ඔබේ දොර හෝ ජනේලය වර්ගය තෝරාගන්න. එවිට ටයිප් යටතේ ඔබ තෝරාගත් රාමුවේ පළල සහ වූස පහළින් දිස්වෙයි. අංකයන් වෙනස් කිරීමට ධන සහ ඍණ ලකුණු භාවිතා කරන්න. පළල යොදන විටදී ඔබගේ ජනේලයේ පළල පමණක් යොදන්න. ඔප විසින් දෙපසින් අගල් 6 බැගින් එකතු කරනු ලැබේ. උස අගල් 48 සිට 102 දක්වා මිලේ වෙනසක් සිදු නොවේ. ඔබට කර්ටන් එක සමග තිර රෙදි රඳවන අවශ්‍ය නම් මෙහි ඇති ස්විචය ඔන් කරන්න. එළඟට ප්ලීට් යටතේ රැලි ප්‍රමාණය තෝරන්න. රැලි ප්‍රමාණය අනුව කර්ටන් එක සඳහා යන මිල වෙනස් වේ. වැඩි විස්තර සඳහා View Description click කරන්න. ඉන්පසුව Add to Cart මත ක්ලික් කර ඇනවුම ඉදිරියට ගෙන යන්න. තවදුරටත් කර්ටන් මිලදී ගන්න නම් Continue Shopping තෝරන්න. දැන් ඔබට පළමු පියවරේ සිට තවත් කර්ටන් මිලදී ගත හැක. ඇනවුම අවසන් කර ක්වොටේෂන් එක ලබා ගන්නේ නම් Add to Cart මත ක්ලික් කර Go to Cart තෝරන්න. කර්ටන් සවි කිරීමට අවශ්‍ය නම් Additional Services යටතේ Fixing Required ස්විචය ඔන් කරන්න. ට්‍රාන්ස්පෝර්ට් කර ගැනීමට අවශ්‍ය නම් Transport Required ස්විචය ඔන් කරන්න. ඔබට ළඟම ඇති අපගේ ෂෝරූම් එකේ සිට ඔබට නිවසට ඇති දුර කිලෝමීටර් වලින් සඳහන් කරන්න. ක්වොටේෂන් එක ලබා ගන්න Order Summary යටතේ විස්තර එකතුලත් කර Get a Quotation මත ක්ලික් කරන්න. ක්වොටේෂන් සැකසුවත් ඔබ මිලදී ගැනීම අනිවාර්ය නොවේ. මෙය ඔබට ලැබෙන්නේ මිල ගණන් දැන ගැනීමට පමණි.